ඔන්න අදත් අරගෙන ආවේ මගේ channel එක වටා එක්රොක් වෙලා ඉන්න කෙල්ල කොල්ල හැමෝටම ගන්න පුළුවන් price range එක තියෙන noise cancelling technology එකක් එක්ක ආපු මෙන්න මේ MI True Wireless Earphone 2 Pro කියන අලුත්ම earbud එක ගැන කතා කරන්න කොහොමුණත් මේක ගැන විශේෂයෙන්ම කතා කරන්න හිතුවේ මේක ආසන්න වශයෙන් රුපියල් 11999 එකට මිලදී ගන්න පුළුවන් ඉතින් ඒ වගේ price range එක ගන්න පුළුවන් noise cancellation technology එකක් එක්ක ආපු ගොඩක් හොඳ sound quality එකක් තියෙන device එකක් තමයි මෙන්න මේ earphone 2 pro කියන්නේ කොහොම නමුත් මේකත් සුපුරුදු පරිදි මම මිලදී ගත්තේ simple tech ආයතනයෙන් අවශ්‍යයට පුළුවන් පල්ලෙහා description එකේ link එකක් දාලා තිනවා එකෙන් ගිහිල්ලා order කරන්න ඕ මෙන්න මේ පල්ලෙහා දාලා තියෙන numbers වලට කතා කරලා ගෙදරටම ගෙන්වා ගැනීමේ හැකියාවක් තියෙනවා ඉතින් डिवाइस එක ගොඩක් හොඳයි මම මේ වෙනකොට දවස් 3-4ක් මේක පාවිච්චි කරා ඒකින් හින්දා අපි මුලින්ම බලමු මේ පැකේජ් එක මිලදී ගන්නකොට මෙන්න මේ box එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට ඉතින් මේ විදිහට ටිකක් ලොකු black box එකක් එන්නේ प्रधान वाशे एम ई लोगो संधान सह पिटे अभी मेकिन समहार इनफर्मेशन बला पुलवा कोवन मेदी गलवल गत पास बोक्स की टेक्स्चर टीका विना अतट गुडक फील थी गुडक पड़ा थ्री डी प्रिंट एवगे फिनी तीन एवगेम मेवीट बोक्स को ओपन कर गम अभी बॉक्सेस देखा तीन ने बला पुलवा मेन मे इयरफोन 2 प्रो एक सह तवत् बॉक्स तीन थिंग एक ओपन कराम वाव मेक अभी विनम एक्स्ट्रा इयर टिप्स किहि पैक बला पुलवा देखा तूना खतराने स्मॉल मीडियम लार्ज एक्सएल वगे साइजेस वाली मेन मे इयर टिप्स बला पुलवा तीन वाला कंट हरियटम फिट इयर टिप्स मे सैट वाला तोरगा पुलवा सह मेसा तीन इयर बड्स इयर टिप्स देखा कुहम तेनावागे मतम तब अतलोट गि थिंग ओ मेक बला हमें मेक टाइप तीन पेपर वर्क सह यूएसबी टाइप सी चार्जिंग केबल थिंग टाइप सी ऑप्शन ने कैबिल तीन थिंग एक गुडक होता है गुडक डिवाइस टाइप सी बला हम थिंग वीडियो तम आप अनबॉक्सिंग एक्सपीरियंस पुलवांगे थिंग दंग कथा करें मैंने एम आई टीडब्ल्यू एस इयरफोन 2 प्रो एक थिंग मे की केसी पटांग थिंग वाला पेन टीका लोक केसी तीन सह अल्लन मार ले मैट फिनी तीन फिंगर प्रिंट मेल है इवे तम सैड की मेक प्यारी बटन का प्रेसकोट तम मिथन एलईडी लाइट पत्ते अभी ब्लूटूथ कनेक्ट करना पुलवांगी ओ मेक एलईडी नोटिफिकेशन लाइट कक्तीनो इवे तम सैड के एम ई लोगो तीन सह वायरलेस चार्जिंग लोगो तीन इकनी वायरलेस चार्जिंग सपोर्ट करना केबल नागे फोन की रिवर्स वायरलेस चार्जिंग तीन एक अर्हत मेक चार्ज करना पुलवांगा मेन तीन गुडक अलू पवर बैंक वायरलेस चार्जिंग तीन ऐ थिंक एक अर्हत मेक वाले चार्ज करना पुलवा इवगतम डिवैस के पल्ले आपट मेक टाइप सर्टिफिकेशन सह यूएसबी टाइप सी पोर्ट बला पुलवा थिंग वे वाले इतना मेके एलिंग बला हम बेन्नी थिंग कोहमुना गुडक खुद फिनी मेन मे इयरफोन 2 प्रो केसी बला पुलवा आम हितुन है अतम मेक टीका गाना अडुने की उदमन कलिंग मेक रूपये हाई दाकनी उदमन वेड़ वैचे डबलना थिंग इवे प्रईस रेज टाप गुड फिनी प्रोडक्ट थिंग चुटा ओपन कर बल गुड़ा क्लस मेक प्लेस कर सह मेक डिजाइन मार लसना इवा मत मैं केसी ने क्या आप उंग बला लेफ्ट राइट के लिए संधान कर लिया इकन गुडा प्लेस मेक प्लेस करना पड़वा थिंग केसी ने मैग्नेट गुडा खुंदाई के लिए हितना मेक अतुदी किसीम विलावक मेक वेटन हितना गुडा खुंद मैग्नेट अतम मेन मे इयरबड्स अतुलट मे अला पापच कर लीन के थिंग मे दुडा हर इयरबड्स दिन कथा करो थिंग कनड गुड खुंद फिट फील तीन वकील मम हितना मोकद मे रब ये टिप्स तीन हिंदा कोहमत खनिंग गेलवील सामान्य बड्स वगे औ अभी मुलिम मे ये बर्डे डिजाइन दिन चुटा कथा कर ले मोकद मेक नॉइस कैंसलेशन टेक्नोलॉजी के तीन ये बर्डे का एक हिंदा मेक प्रधान वाशिंग माइक्रोफोन्स तुना बलागा मैं पल्ले हाथी मेन माइक्रोफोन मेकहरा तम आप कॉल कथा करें इवाग मत में तवा माइक्रोफोन देखा तीनवा एनवायरमेंट नॉइस कैंसलेशन वोट मे पल्ले हाथी का
මේ ear tips එක ඇතුලේ තියෙන තව එකක්. ඒක හින්දා මේක noise cancellation ගොඩක් හොඳ මට්ටමකින් වැඩ කරනවා. ඉතින් ඒක ගැන ගොඩක් ඉස්සරහට කතා කරමු. ඒ වගේම තමයි ඔයාලට පේන විදිහ තවත් මෙතන කළු පාට ඩොට් එකක් තියෙනවා. ඉතින් මේක තමයි in-ear detection sensor එක. ඒ කියන්නේ ඔයා කනේ තියනකොට මොකක් හරි සින්දුවක් play කරලා තින් play වෙන්නත් කනින් ගලවපු ගමන් ඒක pause වෙන්නත් හදලා තියෙන්නේ. ඉතින් ඒක ගොඩක් හොඳයි මේ වගේ price range එකකට මේ වගේ in-ear detection technology එකක් දීපියක් ගැන. මොකද ගොඩක් කේවල නැහැ. මොකද මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන සමහර ඉයර්බඩ්ස් මම පාවිච්චි කරලා තියෙනවා මේක ගලවලා කේස් එකකට දැම්මත් හිටපු ගමන් සින්දුව ප්ලේ වෙනවා. ඉතින් ඒකෙන් හින්දා මේ වගේ ටෙක්නොලොජි එකක් ආපු එක හොඳයි. ඒ වගේම තමයි තවත් පොඩි ස්පීකර් අයිකන් එකක් ඔයාලට පේනවා ඇති. ඉතින් මේකත් noise cancellation වලට ගන්න මයික්‍රෝෆෝන් එකක් කියලා කියන්න පුළුවන්. මොකද බෑක්ග්‍රවුන්ඩ් එකේ තියෙන noise එක මේ identify කරගන්නවා. සහ ඉතින් මේ තියෙන්නේ මේකට අවිල තියෙන main speaker එක. ඒ වගේම තමයි මේ පිටිපස්සේ ලොකුවට shine එකට තියෙන්නේ මේකට අවිල දෙන මෙන්න මේ touch sensor එක. ඔව් මේක touch sensitive. ඒකින්ද අපිට පුළුවන් මෙන්න මේ touch area එක පාවිච්චි කරලා ඔයාට සින්දුවක් play කරන්න, pause කරන්න, එහෙම නැත්නම් noise cancellation mode එකට යන්න, එහෙම නැත්නම් phone එකේ තියෙන Google assistant හෝ Bixby වගේ දෙයක් run කරන්න මේ area එක පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මෙන්න මේ touch control වල මම දැක්ක ලොකු අඩුපාඩුවක් තමයි මේකේ පුළුවන් සින්දුවක් නවත්තන්න සහ play කරන්න විතරයි. සින්දුවක් ඉස්සරහට යවන්න හෝ පස්සට යවන්න බැහැ. සහ volume control එනුත් මට මේකේ බලා ගන්න පුළුවන් කමක් උන්නේ නැහැ. සමහර විට මේක පාවිච්චි කරන කෙනෙක් ඉන්නවා නම් ඒක කරන්න පුළුවන් නම් comment එකක් දාන්න මම අනිවාර්යෙන් ඒ comment එක pin කරන්න. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි සරලවම මේකේ බාහිර පෙනුමෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ earphone 2 pro එකේ. මේකේ noise cancellation ගැන කතා කරන්න ඕනේ. මොකද මම කලින් කිව්වා වගේ මේ price range එකට ගන්න පුළුවන් සාමාන්‍යයෙන් වැඩක් ගන්න පුළුවන් noise cancellation mode එකක් තමයි මෙන්න මේ earphone 2 pro එකේ මට පෞද්ගලිකව experience කරන්න පුළුවන් උනේ. හොඳම noise cancellation නෙමෙයි, සාමාන්‍ය විදියට noise cancellation වැඩ කරනවා. හැබැයි බස් එකක වගේ යනවා නම් background එකේ තියෙන හැම noise එකක්ම වගේ cut වෙන්නේ නැහැ. සාමාන්‍ය විදියට තමයි cut වෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය මගේ ස්ටුඩියෝ එක ඇතුලේ තියෙන AC වල එන සද්දේ මේකේ තියෙන ඔප්ෂන් එක හරහා සම්පූර්ණයෙන්ම කට් කරන්න පුළුවන්. හැබැයි පාරේ වගේ යනවා නම් වාහනවල සද්ද එහෙම සාමාන්‍යයෙන් ඇහෙනවා. කොහොම නමුත් මේකේ අපිට ස්ටෙප්ස් 3කට noise cancellation කට් කරන්න පුළුවන්. කොහොම නමුත් ඒක ඔන් කරන්න නම් තියෙන්නේ ඔයාලට පුළුවන් මේ දකුණු පැත්තේ ඉයර්බඩ් එක ටික වෙලාවක් ප්‍රෙස් කරගෙන ඉන්නකොට අපිට පොඩි සවුන්ඩ් එකක් ඇවිල්ලා notification එකක් දෙනවා දැන් noise cancellation on වුණා කියලා. සහ ඔෆ් කරන්නෙත් ඒ විදියට. ඒ වගේම මේ වගේ ස්ටෙප්ස් කිහිපයක් ටච් කරගෙන ඉන්නකොට අපිට මේකේ තියෙන noise cancellation modes වලට යන්න පුළුවන්. ඉතින් ප්‍රධාන වශයෙන් මේක අපිට බලා ගන්න පුළුවන් පළවෙනියටම ටච් කරන් ඉන්නකොට noise cancellation mode එක on වෙනවා. ඒ වගේම තමයි තවත් ටික වෙලාවක් ප්‍රෙස් කරගෙන ඉන්නකොට මේක ට්‍රාන්ස්පරෙන්සි මූඩ් එකට යනවා. ඉතින් ඒ ට්‍රාන්ස්පරෙන්සි මූඩ් එක වැඩ කරන්නේ මෙන්න මේ මයික්‍රෝෆෝන් එකෙන්. ඒකෙන් අපිට බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන noise එක අහගෙන සින්දුවක් නැත්තම් අපි කැම්පේ දෙයක් කරගන්න පුළුවන්. මොකද ගොඩක් ඉයර්ෆෝන් වල මේ ඉයර් ටිප්ස් එක හරහා සද්දේ ඇතුළට එන්නේ නැති හින්දා බෑග්ග්‍රවුන්ඩ් එකේ කතා කරන ගොඩක් දේවල් සාමාන්‍ය විදියට බ්ලොක් වෙනවා. ඉතින් ඒක නැති කරන්න තමයි මේ වගේ ට්‍රාන්ස්පරෙන්සි මූඩ් එකක් තියෙන්නේ. ඒකින්ද බෑග්ග්‍රවුන්ඩ් එකේ වෙන දේවල් ගැන අවධානයක් තියාගෙනම වට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන හුලං වල තියෙන නොයිස් එක අඩු කරන්නත් ඒ ඔප්ෂන් එකම තමයි පාවිච්චි කරන්න තියෙන්නේ. ටික වෙලාවක් ප්‍රෙස් කරන් ඉන්නකොට වින් නොයිස් රිඩක්ෂන් එකට යනවා. ඔව් ඒක ගැන තමයි මම කලින් කිව්වේ. අර AC එකක් එහෙම දාලා තියෙනවා නම් ඒකේ තියෙන සද්ද සහ ෆෑන් එකක් දාලා තියෙනවා නම් ඒකේ තියෙන නොයිස් එක සම්පූර්ණයෙන්ම මේකෙන් අඩු කරන්න පුළුවන්. ඒත් එක්කම අවසාන වශයෙන් තුන්වෙනි පාර ප්‍රෙස් කරන් ඉන්නකොට noise cancellation off කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදියට steps 3කින් මේකේ noise cancellation පාවිච්චි කරන්න පුළුවන්. price range එකේ හැටියට මම හිතනවා 75% වගේ ප්‍රමාණයක් මේකෙන් noise cancellation වෙනවා කියලා. හොඳටම නෙමෙයි සාමාන්‍ය මට්ටමකින් cancel වෙන එකකින්ද price range එක ගන්න පුළුවන් noise cancellation තියෙන earbuds වලින් recommend කරන්න පුළුවන් device එකක්. ඒ වගේම sound quality එක ගැන කතා කරන්න ඕනේ. හේතුව තමයි මේ price range එකේ තියෙන ටිකක් ලොකු sound drive එකක් තමයි මේකට include කරලා තියෙන්නේ. මොකද මේක අපිට බලා ගන්න පුළුවන් මිලිමීටර් 12ක sound drive එකක්. සාමාන්‍යයෙන් මේ price range එකේ තියෙන earbuds එක සංසන්දනය කරාම මේක ටිකක් ලොකු drive එකක්. ඒකෙ හින්දා මේකෙන් ගොඩක් හොඳ මට්ටමේ බේස් එකක් experience කරන්න පුළුවන්. ඉතින් noise cancellation on කරගෙන සින්දුවක් අහත් ඉනන් ඒක වෙනම level එකක්. කොහොමනම් sound ගැන නම් මට ලොකුවට complain කරන්න දෙයක් නැහැ. මේ price range එකේ තියෙන ගොඩක් හොඳ බේස් ගතිය වැඩි sound experience එකක් ගන්න පුළුවන්. in-ear detection option එකක් තියෙන හින්දා ඉතින් කොහොම නමුත් sound ගැන ලොකුවටම මට වීඩියෝ එකෙන් කියන්න බෑ. හේතුව තමයි මට වචන වලින් sound එක explain කරන්න බෑනේ. කොහොමනම් sound drive එක ටිකක් ලොකුයි. ඒකෙන්ද ගොඩක් හොඳ බේස් ගතිය තියෙන සින්දු හැම චරබර ගන්නෙ නැතුව හොඳ
ක්ලියර් එකකින් එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් සවුන්ඩ් එකක් තමයි මෙන්න මේ ඉයර්ෆෝන් 2 Pro එකේ මට පෞද්ගලිකව බලා ගන්න පුළුවන් උනේ. ඒ වගේම තමයි මෙන්න මේකේ තියෙන බැටරි ලයිෆ් එක ගැන කතා කරොත් මෙයාල සඳහන් කරනවා පැය 30ක් එක දිගට මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා. හැබැයි එකපාර කේස් එකෙන් එලියට අරන් ඔයාලට එක දිගට පාවිච්චි කරන්න පුළුවන් ඉන්නේ පැය 6යි. කොහොම නමුත් පැය 30ක් කේස් එකත් එක්ක පුළුවන් සහ noise cancellation on කරලා පාවිච්චි කරොත් බැටරි ටිකක් වැඩිපුර drain වෙනවනේ. එහෙම වුණොත් මේක පැය 3ක් විතර එක දිගටම noise cancellation on කරලා පාවිච්චි කරන්න පුළුවන්. off කරලා පැය 6ක් පාවිච්චි කරන්න පුළුවන්. හරියටම භාගයක් drop වෙනවා. ඉතින් කොහොම වුණත් පැය 3ක් කියන්නේ සෑහෙන ලොකු වෙලාවක් සාමාන්‍ය ear bud එකක් එච්චරලා අපි connect කරගෙන ඉන්නේ නැහැ කනට. ඉතින් පැය 6ක් කියන්නේ ඊටත් වඩා වැඩි. සහ පැය 30ක් charging case එකත් එක්ක තියෙන ඉඳ මම හිතනවා බැටරියක් ගැනත් ලොකුවට complaint එකක් නැහැ. ලොකුවට කියන්නේ ඉතින් කොහොමත් නැහැ. හැබැයි මතක තියාගන්න ඕනේ volume එක 150ක් වගේ තියෙද්දි තමයි පැය 6ක් පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. 100%ක් වැඩි කරොත් ඉතින් ඒක අනිවාර්යෙන් අඩු වෙනවා. ඉතින් එහෙමත් බලද්දි 100%ක් sound එකත් වැඩි කරගෙන එහෙම හන්න එපා කනට හොඳ නැහැ. 90ක් විතර sound එක වැඩි කරගෙන noise cancellation on කරන් පාවිච්චි කරොත් ඉතින් පැය 2.5ක් किसी प्रश्न चार्जिंग केस गुण बैटरी कैंसलेशन ऑफ कर बिंदु बैटरी बेस पास विना चार्ज कर विना एक दिग्गट मेक पाविच करीट पणल्यूम लेवल හොඳට මම ඇති කියලා තමයි මට නම් හිතෙන්නේ. A level එකත් මම හිතන මේ ගානට සාපේක්ෂව එහෙම තමයි. ඒ වගේම තවත් additional features ගැන කතා කරොත් ඔයාලඟ MI smartphone එකක් තියෙනවා නම් මේකේ අපිට Apple වල වගේ pop-up window එකක් එනවා. ඒක හරහා battery level එක noise cancellation තියෙන්නේ මොන වගේද කියලා අපිට බලා ගන්න පුළුවන්. හැබැයි සාමාන්‍ය Android device එක ඒකෙන් නැති හින්දා manual මා තමයි අපිට noise cancellation සහ battery level එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මේ මයික් එකේ ක්වොලිටි ඔයාලට බලා ගන්න පුළුවන්. මම දැන් රෙකෝඩ් කරන්නම් ඒක. මෙන්න මේ විදියට තමයි වොයිස් එක එන්නේ. කොහොමුණත් එහා පැත්තේ ඉන්න කෙනෙක්ට මේකේ මයික්‍රෝෆෝන් එකේ මොන විදියටද ඇහෙන්නේ කියලා ඔයාලට මේ ක්ලිප් එකෙන් බලා ගන්න පුළුවන්. මොකද දැන් ඔඩියෝ එක රෙකෝඩ් වෙන්නේ මේකේ තියෙන මයික්‍රෝෆෝන් එකෙන්. මම හිතනවා ඒක ගොඩක් හොඳ වෙයි කියලා. අපි බලමු වීඩියෝ එකේදී. මොකද මට දැන් ඒක එක්ස්පීරියන්ස් කරන්න බෑ. ඒ වගේම තමයි මේකේ බ්ලූටූත් වර්ෂන් එකත් 5.0 තියෙන්නේ. ඒකේ හින්දා ගොඩක් හොඳ ස්ටේබල් कनेक्शन बला गुलवाम मेक गेम गहन के कवर आउट रिकमेंड कर पुलवा के मेक लो लेटनसी मूड नह एक गेम गहदी तक फ्री फायर पब्जी वाले गेम गहना मिली सैकंड गाने की आट मेक एक्सपीरियंस कर बेह मिली सैकंड दहा अट दुलावागे बै तपरे कल सर्दी मेक तेनावा टच करना मेहनो वगे तेन नमूत अरे स्लो करला प्ले करो थिंग वाट पेन अभी चूटी डिले एनावा एक मम हित नह प्रोफेशनल में गेम गहन के नैट मेक रिकमेंड कर सामान्य गेम गहन के नैट मूवी का बला सिंधु गहन के नैट मेक किसी में विद्य की लेटनसी को आट देने नह नमूत කලින් කිව්වා වගේ ගේම් ගහන කෙනෙක්ට රෙකමන්ඩ් කරන්නේ නැහැ මේක. ඉතින් අවසාන වශයෙන් මෙන්න මේ MI True Wireless Earphone 2 Pro එක ගැන මගේ අදහස ගත්තින් SimpliTech එකෙන් රුපියල් 12,000ට වඩා අඩුවෙන් මිලදී ගන්න පුළුවන්. Coco app එක හරහා වාරික 3කින් මේක මිලදී ගන්න පුළුවන්. මේ price range එකේ තියෙන noise cancellation mode එකක් තියෙන in-ear detection sensor එකත් එක්ක ආපු ටිකක් ලොකු drive එකක් තියෙන හින්දා dynamic drive එකක් තියෙන හින්දා මේකේ තියෙන සද්දේ මේ ගානට මට කිසි ප්‍රශ්නයක් නැහැ. මාර ක්වොලිටි noise cancellation price range එකට සාධාරණයක් කරලා තියෙනවා. in-ear detection එකත් මේ ගානට මෙයාල ඇතුළත් කරලා තියෙනවා. සහ පැය 30ක ආයු කාලයක් බැටරියටත් තියෙන හින්දා මම හිතනවා මේ price range එකේ තියෙන අර කලින් කියපු දේවල් ඔක්කොම එකට ගන්න පුළුවන් branded earbud එකක් විදියට මට මේක recommend කරන්න පුළුවන්. බැදලොස් 10ට වඩා අඩුයි. අර කියපු හැම දෙයක්ම තියෙනවා. සහ මේකේ තියෙන design එක फील वायरलेस चार्जिंग पवा तीन सह टाइप सी वगे टीका कलू टेक्नोलॉजी मेक पावित कर तीन हिंदा किसी में प्रश्न आखना तो रिकमेंड करना डिवाइस का मेन में MI True Wireless Earphone 2 Pro की आने ඒ වගේම තමයි කිසිම තැනක මට බලා ගන්න හම්බුන්නේ නැහැ මේකේ IP රේටින් එකක් තියෙනවා කියලා කියන්නේ අර වෝටර් රෙසිස්ටන්ට් වගේ පහසුකමක්. නමුත් මම හිතනවා මේක හදපු කම්පැනි ටිකක් ලොකුයි, අන්න Xiaomi කම්පැනි.
තින් අයාලා මේ වගේ හෙඩ්සෙට් එකකට පොඩි හරි ස්ප්ලෑෂ් ප්‍රූෆ් එකක් හරි දීලා ඇති කියලා නමුත් කොහෙවත් සඳහනක් වෙන්නේ නැහැ මොකද ස්පෝට් කරන කෙනෙක් මේක පාවිච්චි කරනවා නම් අනිවාර්යෙන් දාඩිය දානවා නමුත් ඒකෙන් ආරක්ෂා වෙන්න මොකක් හරි ඔප්ෂන් එකක් මේකෙ දීලා ඇති නමුත් ඔෆිෂියල් කිසිම සඳහනක් නැහැ කොහොම නමුත් මෙන්න මේ earphone 2 pro එක මෙයාලා නිෂ්පාදනය කරලා තියෙන්නේ අර කියපු ගේම් ගහන්නවත් ස්පෝට් කරන අයටවත් වතුර දාන අයටවත් නෙමෙයි ගොඩක් හොඳ මියුසික් එක්ස්පීරියන්ස් එකක් ගන්න නොයිස් කැන්සලේෂන් ටෙක්නොලොජි එකත් එක්ක ඒ කියන්නේ ඔයාගේ කාමරේ ෆෑන් එකක් දාලා තිනවනම් AC එකක් දාලා තිනවනම් සින්දු අහනකොට එක කරදරයක් නම් ඒක කට් කරලා සවුන්ඩ් ඩ්‍රයිව් එක ටිකක් ලොකු වෙනදා ගොඩක් බේස් ගතියෙන් වැඩි සින්දු එක්ස්පීරියන්ස් කරන්න සහ ඉන්නේ ඩිටෙක්ෂන් එකක් තියෙන හින්දා ගොඩක් යූසර් ෆ්‍රෙන්ඩ්ලි කියලා කියන්න පුළුවන් ඒ වගේම තමයි මේක විනාඩි දෙකක් විතර සින්දුවක් කිසිම දෙයක් ප්ලේ කරන්න නැතුව මේක නිකන් තියලා තියදී ඔටෝමැටික්ම මෙයා මේක ෂට් ඩවුන් කරගන්නවා එකක් ගොඩක් හොඳ ඔප්ෂන් එකක්. ඉතින් ඔය දෙවල්ලට තමයි මේක ප්‍රධාන වශයෙන් මෙයාලා මෙන්න මේ earphone 2 pro එක design කරලා තියෙන්නේ. ඉතින් ඔය දෙවල් ටික තමයි ඇත්තටම මේක ගැන කතා කරන්න තියෙන්නේ. සමහර විට මේකව පාවිච්චි කරනවා ඇති. පාවිච්චි කරනවා නම් මතක ඇති ඔයාලගේ experience එකත් පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලනවා පළවෙනි පාට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන සුදු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපෙත් තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් පාට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL Photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.